ආයුබෝවන් හැමෝටම. ඉතින් අද අපි අරගෙන ඇවිල්ලා තියෙන්නේ ජාතික රූපවාහිනියේ ඇති අලෙවි විධායක කොන්ත්‍රාත් පදනම මත බඳවා ගන්න පුරප්පාඩු ගැන ඔබව දැනුවත් කරන්න. ඉතින් ඔබ අවුරුදු 18ත් 40ත් අතර තරුණයෙක් හෝ තරුණියක් නම් ඔබට මේ සඳහා අයදුම් කරන්න පුළුවන්. ඉතින් අපි බලමු මොනවද අවශ්‍ය සුදුසුකම් සහ පළපුරුද්ද කියලා. පළමුව අපොස උසස් පෙළ විභාගය සමත්ව පිළිගත් ආයතනයක වසර දෙකක අලෙවිකරණ පුරුද්ද හෝ ඉංග්‍රීසි ගණිත යන විෂයන් ඇතුළුව සම්මාන සාමාර්ථ 4ක් සහිතව අපොස සාමාන්‍ය පෙළ විභාගයේ විෂයන් 6ක් සමත්ව තිබීම හා පිළිගත් ආයතනයක වසර 4ක අලෙවිකරණ පළපුරුද්ද හෝ පිළිගත් ආයතනයක වසර 1ක අලෙවිකරණ පුරුද්ද සමග ස්ලිම් හෝ CIM හෝ වෙනත් පිළිගත හැකි අලෙවිකරණ වෘත්තීය සුදුසුකමක් සහිත වීම. ඉතින් අවශ්‍ය නිපුණතා ලෙස විශිෂ්ට මහජන සම්බන්ධතාවය, ඉංග්‍රීසි හෝ දෙමළ මාධ්‍ය භාෂාව හැසිරවීම, අලෙවිකරණය පිළිබඳ පළපුරුද්දක් සහිත අලෙවිකරණ පදනමක් සහිත ප්‍රමුඛතාව දෙනවා කියලත් මේගොල්ලෝ සඳහන් කරලා තිනවා. ජාතික නාලිකාවේ සේවය සඳහා තෝරාගන්නා අලෙවි විධායකයන් වෙත ආකර්ෂණීය වැටුප් සහ දීමනා ලබා දෙනවා වගේම වෘත්තීය දියුණුව සඳහා අවකාශය සලසනවා කියලත් මේගොල්ලෝ සඳහන් කරලා තිනවා. ඉතින් ඔබ පිළිබඳ විමසිය හැකි ඥාතීන් නොවන දෙදෙනෙක්ගේ තොරතුරු ඇතුළත් වන පරිදි නම, ලිපිනය සහ සියලු විස්තර සහිත ජීවදත්ත පත්‍රිකාවක්, පාස්පෝට් ප්‍රමාණයේ ඡායාරූප දෙකක් සමග පහත ලිපිනයට ලියාපදිංචි තැපෑලෙන් හෝ විද්‍යුත් තැපෑලෙන් 2025 අප්‍රේල් 14 වෙනි දිනට ඔබ එවිය යුතුයි. ඔබ ඔබගේ ඇප්ලිකේෂන් එක එවිය යුතු ලිපිනය වන්නේ අධ්‍යක්ෂක ජෙනරාල් ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාව කොළඹ 7 යන ලිපිනය. එහෙමත් නැතිනම් මේ ඊමේල් පණිවිඩයට ඔබගේ අයදුම් පත්‍රය ඊමේල් කරන්න ඇති. jobs@rupavahini.lk. ඉතින් ඔබට වැඩි විස්තර දැන ගැනීම සඳහා අමතන්න පුළුවන් 0112 69 81 87. ඉතින් ඔබට ජාතික නාලිකාවේ සමාජිකයෙක් වෙන්න මෙන්න හොඳ අවස්ථාවක්. මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් දිගටම මේ වගේ රැකියා අවස්ථා පිළිබඳ දැනගන්න අපේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම රැඳී සිටින්න කියලා ආදරෙන් මතක් කරනවා. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.